මට ලස්සන ආගන්තුක සත්කාරයක් හම්බුණා චායිකක් හම්බුණා මෙන්න මේ අයිය තමයි දෙන්නේ ආයි අයියා අම්මා මේව තේ වගේ ඔව් තාත්‍රේ මේකත් එපාද තාත්‍රේ කේන්ද ගිහිල්ලා මේකත් එපාද තාත්‍රේ කේන්ද ගිහිල්ලා දෙන්නේ මේ මොනා වුණත් ඉන්දියාව විසිට් කරන්න හොඳම කාලේ තමයි මොනා හිතන්නේ මේ මේ කාලේ කවුදර වල මාව එක්ක යනවා කියලා කියන්නේ आते कर यार आ दस कौन करेंगे बोला इतने गंभीरी से मैं खुदरे डाल दी ना नहीं इतना सही नहीं हर ये बेहद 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 ये बन बै दुबला आते हैं कासुल ये बुक कुछ बाकी है बोला टैक्सी का दम्मा म्यूजिक में कर यार ना अभी इन्ने मेन में इतना අපි ඉන්නේ මෙතන මේ පල්ලේ කඩවල ටිකෙන් තමයි අපි ඊයේ චාය එකක් එහෙම බිව්වේ. මෙතන මෙතන බස් ස්ටෑන්ඩ් එක. මේ පැත්තේ තමයි මැන්ඩෝර් ගාඩන් එකට යන්න තියෙන පාර. මේ පැත්තේත් පොඩි කඩවල ටිකක් තියෙනවා. මොනවා මොනවා view එක. යා. नमस्ते यात्रियों हाई ट्रेवलर्स हिंदी में क्यों दोस्तों हमारा चैनल सब्सक्राइब करो लाइक करो शेयर करो कमेंट करो ओक्कोम करो ओया दन्नो ने अरे හරි ඔන්න ඉතින් අද අපි ජෝධ්පුර වල ඉන්න දෙවනි දවස ඒකත් එක්කම මුලින්ම කියනවනේ ජෝධ්පුර කියලා කියන්නේ මේ රාජස්ථානයේම දෙවෙනියට ලොකුම නගරය තමයි ජෝධ්පුර කියලා කියන්නේ තියෙන දේවල් දැක්කහම ඇත්තටම පුදුමයි අපේ අර ෆිල්ම් වල පොත්පත් වල දැකපු පින්තූර වගේ තමයි මේ තැනුත් ඒ වගේම දැන් මෙතන ඇත්තටම මේ මෙහෙට කියන්නේ බ්ලූ සිටි කියලා ජෝධ්පුර වලට. ගොඩක් දේවල් නෙමෙයි එක පැත්තක් තියෙනවා. මේ පැත්ත නිල් පාටින් තමයි මේ ගොඩ නැගිලා තින්නේ. ඉතින් ඒ නිසා තමයි බ්ලූ සිටි කියලා කියන්නේ. දැන් මම ඔයාලට කිව්වා ජෝධ්පුර කියලා කියන්නේ රාජස්ථාන වලින් දෙවෙනිට ලොකුම නගරය කියලා. ඉතින් පළවෙනිට ලොකුම නගරය තමයි ජයිපුර කියලා කියන්නේ. ඉතින් ජයිපුර වලට කියන්නේ පින්ක් සිටි. එතකොට ජෙසල්ම වලට කියන්නේ গোল্ডන් සිටි. එතකොට දැන් අපි මේ ඉන්න ජෝධ්පුර වලට කියන්නේ බ්ලූ සිටි කියලා. ඔව්. දැන් අපි ඉන්න ෆෝට් එක තමයි මෙහරංගාර ෆෝට් මෙතන නිකන් අර අපි අහපු රජ කතාවල් වල තියෙන අර මන්දිර වල තියෙන ඒ සැප පහසුකම් කොහොමද එතකොට ඒගොල්ලෝ ජීවත් වුණේ කොහොමද මේ හැම දෙයක්ම බලා ගන්න පුළුවන් මේ වගේ දැනකට આવොත් ඉතින් මාරම ලස්සනයි මේකේ ඔයාලට පේනවා ඉතිපස්සේ මේ තියෙන කැටයන් අනම්මනන් එහෙම ඒ කියන්නේ ඇස් දෙකට දකින්න මාර ලස්සනයි ඒකයි මෙතන ඕපන් කරන්නේ උදේ 9 ඉඳලා හවස 5 වෙනකන් ඉතින් අර ඔයාලට පුළුවන් නම් 9 වෙද්දි ගේට් එක ගාවට ඇවිල්ලා ඉන්න ඔයාලට මෙතන ලස්සන ඇස් දෙකෙන් බලා ගන්න පුළුවන් මොකද මෙතන සෙනගඩේ යුදින්ම එතකොට අවවාඩෝ ඉතින් අර ඒ නිසා පොඩ්ඩක් මහන්සියක් නැතුව මෙතන උදේ වරු යවොත් ඔයාලට ඇවිදලා කරලා දේවල් ඉගෙනගෙන බලලා යන්න පුළුවන් මොකද මෙතන තියෙනවා අතරම මේ ෆෝට් එක ඇතුලේ මාලිගා හයක් තියෙනවා සාෂ් මාලිගා පූල් මාලිගා අර පූල් මාලිගා කියනක ඔයාලා දැක්ක ඇති ඒක ඇත්තම පාවිච්චි කරේ වශයෙන් මේ ඉස්සර අර රාජපුරුෂයෝ එයාලගේ ප්‍රයිවට් පාටි වලට කොහොමද ඒව අර ඒ වගේ එකින් එකට එක එක මාලිගා වලට වෙනම කතන්දරයක් තියෙනවා සහ එකින් එකට ඒවා වෙනස් එතකොට මේ මියුසියම් එකක් තියෙනවා මියුසියම් එකේ ගොඩක් වෙලාවට ඔය පරණ කාලේ රාජවරු පාවිච්චි කරපු ඒ කඩු ඇඳුම් පැළඳුම් මේ හැම දෙයක්ම තියෙනවා ඉතින් බලන්න වගේම ෆොටෝස් ගන්න වීඩියෝ කරන්න ඉගෙන ගන්න ගොඩක් දේවල් තියෙන තැනක් තමයි මේ ෆෝට් එක. දැන් අපි ඇත්තටම පැයක් එකහමාරක් වගේ මෙතන හිටියා මේ ෆෝට් එකේ ඇවිදින්න ඇත්තටම පැයක් එකහමාරක් දෙකක් උපරිම තුනක් පැය දෙකක් වගේ තියාගත්තත් ඔයගලන්ට ඇති මේක බලලා එක්ස්ප්ලෝර් කරලා මේක දේවල් ඉගෙන ගන්න. ඒ වගේම තමයි ඔයගලන්ට ගයිඩ් කෙනෙක් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔඩියෝ ගයිඩ් එකකුත් තියෙනවා මේ හැම තැනකම හැම ෆෝට් එකකම ඇප් එකක් තියෙනවා. මම ඒක පල්ලෙහෙන් දාන්න. හැබැයි අපි රෙකමෙන්ඩ් කරන්න ඕලට පුළුවන් තරම් ආටිකල්ස් ඒ වගේ වීඩියෝස් ටිකක් බලලා ආවහම මේක මෙතනට වෙලා මේව බලද්දී අර අපිට ඒ ටික ඔලුවට එනවා. අපි කියවපු දේවල්. ඉතින් ඒ නිසා ගයිඩ් කෙනෙක් අවශ්‍යම නැහැ. හැබැයි ඔයාලට කැමති නම් ගන්න පුළුවන්. ඔව්. අපි දැන් මේ ඉන්න තැන මේක මේ ජෙන්ස් ඒරියා එකක්. කියන්නේ පිරිමි කට්ටිය විතරයි මෙතන ඉන්නේ. මම දන්නේ නැහැ. ඔව්. මමත් නිකන් අර ගයිඩ් කෙනෙක් කියාගෙන ටිකක් මේ අහගත්තේ. එහා පැත්තේ තියෙන්නේ ලේඩිස් ඒරියා. ඒකේ ගෑනු කට්ටියගේ උත්සව ඒ කට්ටිය ඉන්නේ ඒ පැත්තේ. පුළුවන් නම් අර ඔඩියෝ ගයිඩ් එක හරි මෙතනට ආවත් ඔයගොල්ලෝ අහන්න. ඒක හෑන්ඩ් ෆ්‍රී එක දාගෙන ඔයගොල්ලෝ නිකන් අර නම්බර් බලාගෙන යන්න තියෙන්නේ. ඉතින් මම ඇප් එක දාන්නම් පල්ලෙහෙන්. ඒක ගොඩක් වටිනවා. चन की था सारी
නගරයේ ඉඳලා පිටතින් බලනකොට මේක මීටර් 125ක් උස කන්දක් උඩ තමයි මේක පිහිටලා තියෙන්නේ. මම මේ දැන් ඉන්න තැන ඉඳලා ලස්සනට බ්ලූ සිටි එක පේනවා. එතන ඇත්තටම හරිම ලස්සනයි. සමහර පරණිය ගොඩක් ඉන්නවා. සැරින් සැරේ මෙහෙට යනවා. හරිම ලස්සනයි. फोर्ट Thank you for the chai. फोन एक बड़ा बल बल हिटी एक दाल दी हुआ हरिया से पुडला वाइंट थोड़ा मैं तक सेल लंग कराने आला बता गान हरी मास है अनदर फोटोस गान ना दे वाव इले स्माइल लुक एट द कैमरा ओ चाय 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 बाय के ना ये लड़ बाय के बाय ओके बाय बाय वागी බයි වගේ බොරු කියන්නේ බොයි චායිනේ. දැන් ඔයත් ආසෙද චායි බොන්න? ඈ? ඔයත් ආසෙද චායි බොන්න? අම්ම මේව තේ වගේ. තේ වගේ. ඔව්. රසයි නේ? දැන් මෙතන හිටු මාමා තමයි ඔයාලට දුන්නේ. ගුජාල් ගුජාල් මාමා. මෙතන හිටිය අර ඔළුවේ ජටාවක් බැඳගෙන. ඒ මාමා තමයි ඔයාලට දුන්නේ. ඒ මාමා තමයි ඔයාලට දුන්නේ. රසයි? Good. Wow. බලන්න එලිනා මගේ චායි එක බිව්වා මට හම්බෙච්ච චායි එක එලිනා ඔක්කොම බිව්වා. මම මේකේ භාගයක් කසොන්ටත් තියාගෙන හිටියේ. කසොන්ටත් නෑ මටත් නෑ එලිනා බිව්වා. ඔයා බිව්වනේ? රසයිද? අපි ආවා මෙතන තියෙනවා මේ යා බබන් දෙනවා. මෙන්න මේ වගේ ලස්සන අයිටම්ස් ටිකක්. 59. මෙයා නෑ ගන්න. මේ කොඩි එලිෆන්ට් කෙනෙක් ගත්තා ඒක. යා ලොකු බබා ඩෑගිය දාන්න හැද මේ. මේ කීයද කිව්වේ? 390. 390. මේක 390 මේක 590. මෙයා ඕනේ. එයා ලොකු වැඩි එලිනා. දැන් ගන්න දැන් gift එක ගන්න දැන් gift එක ගන්න. මේකත් එපාද? තාත්‍රේ. මේකත් එපාද? තාත්‍රකේ ඉඳි ගිහිල්ලා. මේකත් එපාද? තාත්‍රකේ ඉඳි ගිහිල්ලා දෙන්නේ. මේකත් එපාද ඔයාලට? අපා මේ. මේකත් එපා නේ කක්කත් තරම් දෙන්නේ. and then අපි ආවා කැෆේ මෙහෙරාන් කියන රෙස්ටුරන්ට් එකට මෙතන මේ එන්ට්‍රන්ස් එක ගාව තමයි මේක තියෙන්නේ ඉතින් අපි එනකොට බඩගින්නක් තිබ්බ නෑ දැන් බඩගිනි දැන් බලමු මොනවද කන්න තියෙන්නේ කියලා මේක ඇතුලේ ඒ තියෙන්නේ රෙස්ටුරන්ට් එක මේක එළිය නම් ගහලා තියෙනවා කෝල්ඩ් කෝෆි එකක් 200යි මැංගෝ රාසි එකක් ලස්සී එකක් 200යි කියලා ටුඩේ ස්පෙෂල් බලමු ගිහලා තව මොනවද තියෙන්නේ කියලා අසන් තෝරනවා කොහමද ගණන් බ්‍රෝ බ්‍රෝ ගණන් කොහමද බ්‍රෝ ගණන් ටිකක් වැඩි ඉතින් අපි අර ගාලු කොටු වගේ තමයි ඉතින් අඩුවේ ඇතුළේ වැඩි ඉන්නේ මම බබි ගර්ල් එනවා බබි ගර්ල් එලිනා බබි ගර්ල් රාත් එලිනා බබි ගර්ල් එන්නේ ඉෂා කවුද අරන් දුන්නේ කියලා කියන්න වීඩියෝ එකට කියන්න කියන්න කැමරාවට කියන්න අම්ම නරන් දුන්නේ අම්මා මැංගෝ ලස්සී එක ආවා රසයි කුල් රසයි අපිට පොඩ්ඩක් ඊයේ කෝල් බීලා මේ අසනීප වුණා මේ පොඩ්ඩක් නිවුණා හම්බවෙන්න කෝල් ගියා බෝ
මේ රෙස්ටුරන්ට් එක ලස්සන පින්තූර එහෙම දාලා ෆෝට් එකේ ස්ටයිල් එකටම හදලා තියෙන දැන. අපි එලිනට ගත්තා මෙන්න මේ ටික. ඉතල තියෙනවා ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් එකයි ටෝස්ටඩ් බ්‍රෙඩ් එකයි. විතරයි ඉන්නේ. එල්ල කර. කාර බර. පොඩ්ඩක් මේ වටේ ගියපි අපරාද. ඔව් වටේ. අයින්. බෝ ගාව. අපි අපේ බ්‍රෙක්ෆාස්ට් එකයි ලන්ච් එකයි දෙකම එකට ගත්තා. එතන කෑම හරි රසයි. ගානේ ඉතින් අර කසන් කිව්ව වගේ අපේ ගෝල් ෆෝට් වල වගේ තමයි රේඩියට වඩා ටිකක් ගණන් වැඩි ඇතුලේ. මේ ඉතින් දැන් කාලා වීලා අපි යනවා. අපි මුලින්ම හිතාන් හිටියේ හොටෙල් එකට ගිහිල්ලා දවල් දැන් මොකද දැන් දවල් 12යි වෙලා පොඩක් අවුවත් සැර නිසා ඉඳලා හවස ටයිමත් බ්ලූ සිටි පැත්තේ යනවා කියලා. පස්සේ මේ කසන් කිව්වා මේ උමේන් බබන් ප්ලාසා පැලස් සෝරි උමේන් බබන් පැලස් කියලා එකක් තියෙනවා කියලා. එතන තනිකර තියෙන්නේ කියන්නේ දැන් අපි මේවල දකින්නේ අර පරණ කාලේ බද්දේකට කියන්නේ නිව් ජයපුර. ආ ජයපුර වල දැන් අපි මේ දකින්නේ පරණ කාලේ බිල්ඩින් පැලස් නේ. ඔව් ඒකෝලෙගේ දේවල් තමයි දැන් අද කාලේ අපිට අර රියල් රෝයල් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් තරම් මේකේ එක පැත්තක රෙසි होटल निपत्ति म्यूजियम तीनाई लोके रेसीडेंस इंटरनेट के दिबे ෆෝට් එක ඇතුළට ගිහලා ටිකක් පයින් යන්න ඕන උඩට. මෙතන එලිවේටර් එකක් තියෙනවා. ඒකේ යනවනම් ඉන්දිය රුපියල් 50ක් වගේ තමයි ගාන වැටෙන්නේ. ඇත්තට මම යනකොට ඒක දැක්කා. හැබැයි මට ඇත්තට තික්කුන්නේ නැහැ. මොකද අපි කොහොමද පයින් යන්නේ? මෙන්න මෙතනින් තමයි යන්න තියෙන්නේ. ඉතින් අර පයින් යන්න අමාරු කෙනට නම් එතනින් යන්න පුළුවන්. ඔව් එහෙනම් තමයි. අපි යන් එන්නම් දැන්. දැන් සෙනග වැඩි මෙතන. මොකද දැන් දවල් 12ත් පහ වෙලා තියෙන්නේ. ඒ නිසා කට්ටිය වැඩි. ඉතින් අර කලින් කිව්වා වගේ එනවා නම් උදෙන් මෙන්න. මෙතනට උදේ 9 වෙද්දී එන්න. ඔකේ ඔකේ. අපි ෆෝට් එක ළඟින් මේ හොලා එකක් ගත්තා. දැන් යනවා මේ උමිත් බවන්. පැලස් එක බලන්න. ඔයාලට තිබ්බ අපිට මොකුත් නැති වෙයි කියලා මේ හරියේ. මේ හරිය නෑ. ටිකක් පල්ලෙහාට ඇවිදන් යන්න ඕනේ ටොක්කියක් ගන්න. හැබැයි මේ ආපු එකක් තිබ්බ වෙලාවට අක් ගාලා වැටුණා එක. යක් ගිහිල්ලා විස්තර කතා කරමු. දැන් හැබැයි දවල් 12යි. හරි රස්නේයි. කමන්න ගිහිල්ලා බලමු. මේකේ මං ඉතින් එළිය ඇවිදින්න කොටක් නෑ. ඇතුලේ මියුසියම් එකක් තියෙනවා. ඒක බලන්න දේවල් තමයි තියෙන්නේ. මේ දොරකුත් තියෙනවා මේ වගේ. ෂෝකේ. जोधपुर क्रास्ट वेडी सामान्य मेविला 25 डिग्री वगे 25 30 अतर वगे आ रहा है मैं ऐसा मर ओबल इन्नो ने बड़ा खाए क्या ने मेहनत ने होते मुकाले सितंबर नवंबर दिसंबर आने एक हाले के लोग देखा लेते हम सीधे ना खाए अपने मैं मैं आप फिर मेरे कितने के लगे आने एक उड़ा रस नहीं मेरे खाले इतने ऐनी सारे ओबल मेहनत ना बेस्ट
සෙප්තැම්බර් නොවැම්බර් දෙසැම්බර් අනේ කාලේ නේ ඒ මොනා වුණත් ඉන්දියාව විසිට කරන්න හොඳම කාලේ තමයි මොනා හිතන්නේ මේ මේ කාලේ කියලා පෙබරවාරි මාර්තු ජනවාරි පෙබරවාරි මාර්තු කාලේ දෙසැම්බර් ඉඳලා හොඳයි දෙසැම්බර් පීක් එක තියෙනවා හැබැයි මේ පැත්තේ මොකද මේ පැත්තේ මේ ටිකක් රස්නේ අඩු කාලේ නැත්තම් දැන් අපේ යශීල හැම ගිය පාර ඇවිල්ලා තිබ්බා 40 ට ඉතින් ඒගොල්ලෝ අපිට කිව්වා අඩුම තරමේ එළියේ යන්න බෑ නිකන් ඇඟ ගිනි ගන්නවා වගේ කියලා. මොන හරි බිබී යන්න ඕනි කියලා. ඒ තරම් රස්නේ කියලා. යශීල කියන අපේ මැජික් කම්පස්. මැජික් කම්පස්. ඒ දින ඉන්දියා ව්‍යාවනේ ඒගොල්ලන්ගේ බ්ලොග්ස් ටිකක් තියෙනවා කියලා බලන්න ඉතින් ඒගොල්ලෝ. ඉතින් ඒගොල්ලෝ මේ මේ පැත්තට ඇවිල්ලා තිබුණේ නැහැ. ඒගොල්ලෝ වෙනම බ්ලොග්ස් ටිකක් කරලා තිබ්බේ. ඉතින් ඒ ටිකක් බලන්න ගිහිල්ලා ඒකෙන් ඉඳලා වලට කැමති පැත්ත ගැතයි මේ පැත්තට යනවා අපේ කාශ්මීර් කියන දේ තමයි ඒගොල්ලෝ නේද කාශ්මීර් පැත්තට යනවා නම් ඔන්න ඒගොල්ලන්ගේ බ්ලොග්ස් එක බලද්දි මේ පාරත් ලස්සන අපි අනික අපි අර මේ කාබදන රෙස්ටුරන්ට් එකේ මේ මෙතන අර එක්කෙනාත් කිව්වේ මෙහෙ රජතුමා මේව හොඳට මේන්ටේන් කරනවා මේ යා මේවට වියදම් කරලා තියෙනවා සෑහෙන්න කියලා ඉතින් අපේ රජතුමා වගේ මේ රජතුමා කියන කතා කරලා වැඩක් නැහැ මේ ඉතින් හොඳට මේන්ටේන් කරනවා ඒකින්ද ෆොරිනර්ස් හරි ආසාවෙන් එනවා අපි වොෂ්රූම් වල ෆෑන් හින්දලා තියෙනවා ඉතින් අපි වොෂ්රූම් එක ෆෑන් එකක් දකින්න ඉතින් අපි යන්න බෑනේ කොයිද අපේ රජතුමාලා ගියවල නේ විතරයි නේව තියෙන්නේ ඉතින් අපි මෙහෙ වොෂ්රූම් වලත් ඔන්න පබ්ලික් වොෂ්රූම් වලත් ෆෑන් තියෙනවා අපි ආව ඔන්න මියුසියම් එක ඇතුළට ෆොරිනර් කෙනෙක්ට ඔය තාම එළියේ ඉන්නේ මං කියන්නේ වත් ඇතුළට ආවා ඉතින් මාර ලස්සනයි ඉතින් මේක නම් කරලා තියෙන්නේ සිම්බල් ඔෆ් නිව් ජෝත්පුර් කියලා. ෆොරිනර් කෙනෙක්ට ටිකට් එක 200යි. අය වීඩියෝ කැමරා ෆොටෝ ලේ සැකේ වීඩියෝ ගන්න. හා. අයියෝ ෆොටෝ ගන්න බෑ වීඩියෝ කරන්න කියලා. අපි ඉතින් අර ඉබ්බදී දෙන්න වගේ තමයි. අපිට ෆොටෝ වැඩක් නැහැ. ඉන්දියාවේ ජයපුර වල තියෙන උමීත් බවන් පැලස් එක එකපාරක් ලෝකෙ ලොකුම ප්‍රයිවට් රෙසිඩෙන්ස් එක විදිහට නම් වෙලා තියෙනවා. ඉතින් මේක නිර්මාණය වෙන්නත් විශේෂ හේතුවක් තියෙනවා. ඒ තමයි ඒ කාලේ ලොකු නියඟයක් ඇවිල්ලා ඒ ගොවීන්ට රැකියාවල් නැති වෙලා එවකට මහරජාව උමීත් සිංගෙන් ඉල්ලීමක් කරලා තියෙනවා මේ එයාලට රැකියාවක් ලබා දෙන්න කියලා. ඉතින් ඒ සඳහා එතුමා තීරණය කරලා තියෙනවා තමන් වෙනුවෙන් සුපෝකභෝගී මාලිගාවක් නිර්මාණය කරලා මේ අයට රැකියාව ලබා දෙන්න. ඉතින් මේක 1929 මහරජා උමීත් සිංගේ කාලේ මුල්ගල තියලා වැඩ ආරම්භ කළා. අවුරුදු 15ක් ගිහිල්ලා තියෙනවා මේ මාලිගාව සම්පූර්ණ නිර්මාණය කරන්න. අද වෙනකොට මේක කොටස් 3කට බෙදලා තියෙනවා. එක කොටසක් කෞතුකාගාරය සඳහාත්, අනිත් කොටස තාජ් හෝටල් සමූහයෙන් පවත්වාගෙන යන හෝටල් සංකීර්ණයක් සඳහාත්, අනිත් කොටස දැනට ජෝධ්පුර වල ඉන්න මහරජා පවුලයාගේ වාසස්ථානය විදිහටත් භාවිත කරනවා. කාමර 347ක්, ඒ වගේම 300 දෙනෙක්ට නවාතන් ගන්න පුළුවන් විශාල උත්සව ශාලාවක් එක තමයි මේකේ වැඩ අවසන් වෙලා තියෙන්නේ. හැබැයි ඛේදජනකම සිද්ධිය වෙන්නේ මේක හදපු උමීත් සිංට වසර 4ක් වගේ කාලයක් තමයි මේක නිර්මාණයෙන් පසුව ජීවත් වෙලා ඉන්න හම්බ වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔහුගේ පුතාටත් අවාසනාවන්ත ලෙස ගුවන් අනතුරකින් මිය ගිහිල්ලා තියෙනවා. මේ වෙනකොට පාලනය කරන්නේ දෙවන ගජ් සිං කියන මහරජා. ඔහු විසින් තමයි මේක හෝටලයක් සඳහා කොටසක් භාවිතයට ලබා දීලා තියෙන්නේ. ඉතින් අද වෙනකොට බොහොමයක් ඉන්දියාවේ ධනවතුන්ගේ ආසම කරන තැනක් වෙලා තියෙනවා. විශේෂයෙන් ප්‍රියංකා චොප්‍රා සහ නික් ජෝන්ස්ගේ වෙඩින් එක කරන් තින්නෙත් මෙතන. ඒක දවස් ගාණක් පැවතුණා කියලා තමයි තිබ්බේ. ඉතින් ඕගොල්ලෝ ජෝධ්පුර ආවොත් අනිවාර්යයෙන්ම බලන්න එන්න ඕන ලස්සන තැනක්. අතන තියෙන්නේ හොටෙල් එක. අද කසන් මාව වන් නයිට් එකට එක්ක යනවා. මෙතන ගහට යන්න බෑ. මේ ටික තමයි මියුසියම් එකට තියෙන්නේ. අපිට ගාඩන් වල මොකුත් ඇවිදින්න බෑ. මොකද එහා පැත්තේ තියෙන්නේ හොටෙල් එක. ඉතින් ඒක තාජ් චේන් එක යටතේ තමයි මේ කන්ට්‍රෝල් වෙන්නේ. ඉතින් ඒකේ වයින් නයිට් එකට මෙන්න මේ ගාන. ඉන්දියන් රුපියල් 5000ක්, ඒ කියන්නේ 220000. ඉතින් මාව එක්ක යන්න. කවදාහරි සබරිම එක්ක යනවා. කවදාහරි බලමු. කවදාහරි බලමු මාව එක්ක යනවා කියලා කියන්නේ. කියන්නේ. ආත් එක්ක හරි යනවා. ආ. අන්න බලා ගන්න. 220000ක රොයල් එක්ස්පීරියන්ස් එක ගන්න පුළුවන් හෝටල් එක. දැන් යනවා හොටෙල් එකට. මොකද දැන් තාම වෙලාව 2:00 වාරට විතරයි. ඉතින් දැන් පොඩක් ගිහලා එන්න අපිට නිින්ද දාලා අවසරයන් අර පැත්තට. යේ පියා
ආවා හොටෙල් එකට. එහෙනම් කසුන් අපි නිින්දක් දාලා හවසට යා. ඔය මගේ නම් අයිඩියා ගුණේ එහෙමම අදිමු කියලා මේ චමරි තමයි. නෑ නෑ මටත් ආසයි එහෙමම යන්න. ඉතින් එලිනා නැත්තා යා හවසනකොට යාට අමාරු වෙනවා. ඒකයි මම අඩිකෝ යන් කියලා. යා. ब्लू सिटी अरेट मत गई इंडोनेशिया वेला गया रेनबो सिटी इतकोट ब्लू सिटी तेनक अत्र तनिखर हेम गया नील पार्टी सह रेनबो सिटी की पाट पार्टी दी मेतन मेहमे का है तन गेवा अम्मा नील पाट तीन सह एन पड़ी पड़ी गेवा तीन थिंग ඒ පාටින් ඉතින් බලුම් පොඩ ඇවිදලා අදයන් දාලා ඉස්සරහා තව තිබ්බ මේ රෙස්ටුරන්ට් එකක් අපි ඒ පැත්තට ගිහිල්ලා බලමු මොනාරි කන්නත් ඕනේ මීයක් හිටිය බැරි මෙතන තියෙන්නේ උග්ගස් මේ උග්ගස් ජූස් බොන්න පුළුවන් ඉතින් මේ गंभीर दहाड़ी ग्लास मेहरी तीन पलतर एलवल कसोट पानीपूरी कण आई हरला अभी मेहर बड़े वैडी क्या बनाए वाले खाल बाल मुका ලංකාවේ වගේ කහ ගණන් නැතුව ඇති මං ගණන් නම් ඇහුවේ නැහැ සුවඳ එතන අර
කහවල සුවද එන්නේ මාර සුවදයි හේ කොණ්ඩ කපා ගන්න පුළුවන් මාර අදරි නා කොණ්ඩ කපන්නද යා කතරි වමට යන්න ज्वेल शॉपन मेक बजार रोड नमकी मे स्ट्रीट तीन कड़वा हरिम बिसी वाहन अनगा ब्रेक उत्में अभी आई लंका आड़ोड़ा से चाय अभी मेन मे रेस्टोरेंट दर रूफ टॉप पे गेलू तीन मैं वील बालू मेवागे कलबल प्रदेश दिते उड़े वासना अम्मो पार मार कटका मगिंद मिथन गेट कत्ती अभी मेपे तेन पड़वा मेपे अभी फोर्ट फोर्ट के अभी मेपे बल्दी और दी व्यूवेग मेपे फोर्ट बल्दी सनसैट कौन मेक व्यूवेग ये मगेमाई अभी मिथन इन पुलवा अद हतवन का मितरा अभी आवल अभी गोम सनसैट बे मिथन उखम हतम पास बुक और बुक ब्लू सिटी की नम හදුනේ කොහොමද කියලා දන්නවද? ඒ කියන්නේ මේ නම නෙමෙයි මේ ගෙවල් නිල් පාට උනේ. දන්නා නේ. ඒකට එක හේතුවක් නැහැ. එක එකනා එක එක දේවල් කියනවා. නියම් හේතු 3 4ක් තියෙනවා. එක හේතුවක් තමයි. හරි. ඒ බෙහෙත් බෙහෙත් බෙදිය ඔබන්න බෑ. ඒ ඔබන්න බෑ. කසුන්ට ආවා. මගේ බෙහෙත් එකක් ආවා. බෙහෙත් එකක්. ළාමයට කියන්නේ බෙහෙත් කියලා. තණී පැල තියෙන මේ බෙහෙත් එකක් ආවා. හෙම්බිරිස්සා. උගුර රිදෙනවා කිය කි මම අර වීඩියෝ එකෙත් කිව්වා. නෑ ඒක හොඳ ඇතිනේ උගුරට පොඩ පිච්චිලා යන්න මට. මේ ඒකයි දැන් මේ මේක ඇත්තටම මේ ගෙවල් නිල් පාට කරලා තියෙන්නේ එක හේතුවක් තමයි ශිව දෙවියන්ගේ ශුද්ධ වර්ණය තමයි නිල් පාට කියලා කියන්නේ. ඉතින් සමහරු කියනවා ඒ නිසා මේ ගෙවල් ඉස්සර ඉඳලා මේවා නිල් පාට කරලා තියෙනවා කියලා. රාජස්ථානයේ ගත්තොත් ජෝධ්පුර වල තමයි බ්‍රාහ්මණයන් ගොඩක් ජීවත් වෙලා තියෙන්නේ. ඉතින් එතකොට එයාලා අර ඒ කාලේ ඒගොල්ලෝ ඉන්නකොට ඒගොල්ලන්ගේ අර පොඩක් තත්ත්වය ටිකක් කැපිලා පේන්න ඒගොල්ලෝ නිල් පාට පාවිච්චි කරා කියලා කියන. ඉතින් අර ඒගොල්ලෝ හිටපු ගෙවල් වල. ඉතින් ඒ නිසා ඒක එහෙම පැවිදගෙන ඇවිල්ලා ඉතින් අර මේක බ්ලූ සිටි වෙලා තියෙනවා කියලා ඒක එක හේතුවක්. තව හේතුවක් තමයි මේ නිල් පාට තියෙනකොට තව සමහරු කියනවා මදුරුවන්ගෙන් ආරක්ෂා වෙන්න පුළුවන් කියලා කියන්නේ මදුරුව කන්න හැලු. ඒ වගේ පොඩි පොඩි සත්තුන්ගෙන් ආරක්ෂා වෙන්න පුළුවන් කියලා කියනවා නිල් පාට මේ ගෙවල් වල ගාලා තියෙනකොට. මොකද මේ නිල් පාට ගෙවල් වල ගෑවට වැඩිය මං හිතන්නේ ළඟ වටේ දිවිච්ච කානු ටිකස් කරගෙන ඇත්තට මදුරුව කොහොමවත් නැති වෙයි. ඒ කියන්නේ ගේ ඇතුළේ විතර නෙමෙයි මේගොල්ලගේ හැම ගේකම වගේ කියන්නේ නිල් පාට තියෙන ගෙවල් වල ගෙවල් ඇතුළත් නිල් පාට. හරිද? ඒක එක හේතුවක්. ඒකට මම දැන් හේතු තුනක් කිව්වා. අනිත් හේතුව තමයි නිල්
පාට ගෑවහම අවු රශ්මිය කියන අවුෙන් අපිට ගොඩක් අර රස්නේ දැනෙන්නේ නැහැලු. ඒ කියන්නේ පොඩි කූල් එකක් කෙනවලු නිල් පාට ගෑවම. ඔන්න ඔය හේතු හතර තමයි මං ගොඩක් කියව දේවල් වල තිබ්බේ. ඉතින් අර හරි හේතුවක් මේක මේක කියලා එහෙම නැහැ කොහෙවත්. ඉතින් ඔයගොල්ලෝ තීරණය කරන්න මොකද්ද මේක ඇත්ත හේතුව හරි හේතුව මොකද්ද කියලා. ඔයා මොකද හිතන්නේ හේතු හතරේ? जोधपुर जोधपुर वीडियो जोधपुर जोधपुर मेतन මේ ඉන්නේක මෙහි ඉන්නේ අදින් මේ බ්ලොග් එක ඉවර කරනවා ජෝධපුර වල යන්නේ ජෝධපුර වල අපි මේ කසුල් ඉබුක්කුද වාගේ ආවේ මෙයා කොහොමද කරපොත්තුන්ට මම නෑ නෑ කරපොත්තරේ වර දඩි මේ කුරුමිලි හරි මගේ ද මීමැස්සෝ කියලා දැක්කද ඔයා ඔයා මේ ෆෝන් එක බල බල ඉන්න වඩා වටපිට බල බල ඉන්න අම්මලා කුරුමිලියෝ දෙන්නෙක් ගියා පුතේ මූණ ගාවේ මේ ඉතින් අද අපේ මේ මේ පැත්ත එක්ස්ප්ලෝ කරපු අන්තිම දවස. ඉතින් මේ බ්ලොග් එක අපි මෙතනින් ඉවර කරනවා. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. අපි Instagram, Facebook, TikTok ඉන්නවා follow කරන්න. ඉතින් අපි ඊළඟ මේ vlogs එකෙන් අපි ඉන්නේ ජෝධපුරමයි. අපි ඊට පස්සේ යන්නේ local experience එක ගන්න. අපි යන්නේ ජෝධපුර වල ඉන්න කෙනෙක්ගේ ගෙදරට. ඉතින් අපිට එහෙ ගියාම ඒගොල්ලෝ කොහමද ඉන්නේ? ඒගොල්ලෝ කොහමද ජීවත් වෙන්නේ? කන්න බොන්න මොනාද? local experience එකක් ගන්න පුළුවන්. බලා ගන්න පුළුවන් වේ ඔන්න ඊළඟ vlogs එකෙන්. ඉතින් මං හිතනවා අපි වගේම ඕගොල්ලොත් ඊළඟ බ්ලොග්ස් ටිකට ගොඩක් කැමති වෙයි මොකද අපි ජැෆ්නා ගිහිල්ලා ඒ වගේම එක්ස්පීරියන්ස් එකක් ගත්තා ඒ වගේම ලෝකල් එක්ස්පීරියන්ස් එකක් ගන්න තමයි අපි ඔන්න ඊළඟ බ්ලොග්ස් ටික ඕගොල්ලන්ට අරන් එන්නේ එහෙනම් හැමෝටම ජය වේවා ඊළඟ බ්ලොග්ස් ටිකෙන් හම්බු වෙනවා ඔයා වගේ මං කියන්නේ ජය වේවා ජය වේවා